දවසේ කිව්වා හෙට යන්නේ ඔයාලට හොඳට හුරු පුරුදු නමක් තියෙන ඒරියා එක. අපි යනවා පුතුකුඩි රිප්පු. පුතුකුඩි රිප්පු ගිහුවාන් පස්සේ ඔයාලට ටක් ගාලා මතක් වෙනවා ඇති යුද්ධේ. ඒ කාලේ බ්‍රේකින් නිවුස් හැම වෙලේම ගොඩක් වෙලාවට ඇහිච්ච නමක් තමයි පුතුකුඩි රිප්පු කියන්නේ. අද අපි වැඩ කරන්නේ යන ඒරියා එක පුතුකුඩි රිප්පු. ඉතින් අපි පුතුකුඩි රිප්පු වලට ගිහිල්ලා බලමු. ඒ තාත්තේ මොකද කියලා. වාර්තිපන් නැහැ. මොකද කියන්න තියෙන්නේ මේ පැත්ත ගැන. මට වැඩි හොඳට ඔයා දන්නේ නැති මේ පැත්ත ගැන. කියන්න මොකුත් නැහැ. යුද්ධ හොඳටම තිබ්බ පැත්තක් නේද? ඒ කියන්නේ අන්තිම කාලේ හොඳටම යුද්ධ තිබ්බ පැත්තක්. ඉතින් මම කලින් ගිහින් තියෙන පුතුකුඩි රිප්පු පාර්තිපන්නයත් එක්කම ඒ යනකොට LTT ගෑය වල දාපු තැන් ඊට අමතරව ගත්තාම ඒ කට්ටිය අන්තිමේට යුද්ධේ පෙරදීගෙන යනකොට මිනිස්සු බාර වෙච්ච තැන් එතකොට යාලා කරපු වගාවල් තිබ්බ තැන් යාලා කලින් බංකර් තිබ්බ තැන් ඒවා අපි මේ අන ඒරියා එකේ තැන් වල මට අයියා කලින් පෙන්නුවා කලින් පාර යනකොට තව කිලෝමීටර් 26ක් තියෙනවා පුතුකුඩි රිප්පු වලට අපි ගිහින් බලමු ඒ කොහොමද කියලා මේ අපිට දැන් පේන්නේ පුතුකුඩි රිප්පු ටවුන් එක මෙව්වා ඉස්සර මේ විදිහට නම් තිබ්බේ නෑ මේ ඉස්සර මේ විදිහටම තිබුණ ෆෝටෝ එක ස්ටේට් කරලා ගන්නවා නම් අරන් බලන්න කියන්නේ ඔව් ඉස්සර විදිය බලන්න පුළුවන්ලු 2009 විතර ෆොටෝ එකක් අරන් බැලුවා නම් කොහොමද කියලා බලන්න පුළුවන්ලු ඉතින් පාර්තිවණය තමයි කියන්නේ මේවා සම්පූර්ණ සමතලා වෙලා තිබ්බ ඒරියා 2009 හොඳටම යුද්ධ තිබ්බ ඒරියා එකක් තමයි මේ ගන්න තියෙනවා අපි පුතුකුඩි රිප්පු ටවුන් එකෙන් ඔඩ්ඩු සුදාන් පැත්තට හැරෙවුවා හරවලා චුට්ට දුරක් එද්දී අපි අතට වම් දකුණු පැත්තට හරවලා ඇතුළට ආවා මොකද අපි යන්නේ එනවනේ පාරවල් වල තත්ත්වෙත් එක්ක බලවල් වැටෙනවා ඉල්ලෙනවා ඉතින් ඔඩ්ඩු සුඩාන් කිව්වම ඔයාලට ටක් ගාලා මතක් වෙන්නේ අනිවාර්යෙන්ම මම දන්නවා ඒ කාලේ යුද්ධේ. ඒ කියන්නේ මේ අපි ඉන්නේ යුද්ධේ හොඳටම තිබ්බ ඒරියා එක. මේ අපිට පේන අපි මේ යන හැම තැනකම අපේ ආමි එක එතකොට LTT එක ඔය දෙකම බිඳුවන් නෑර ඇවිදලා ඇති. ඒ කියන්නේ පීරන්න ඇවිදලා ඇති. ඉතින් ඔඩ්ඩු සුඩාන් එතකොට පුතුකුඩි රිප්පු ගාම අපිට තාම ටක් ගාලා මතක් වෙන මිනිස්සු දෙන්නේ 3 දෙනෙක් ඉන්නවා. ඒ තමයි ඒ දවස්වල අපි අහපු නිවුස්. සමිල් ආනන්ද, අනුර දොරකොමර, සුජිත් ඉතාන පතිරණ අනිවාර්යෙන් ඔය නම් තුන මතක තියෙන්න ඕනේ ඒ කාලේ නිවුස් බලපු කට්ටියට. ඉතින් අපි යන තැන කොහොමද කියලා බලන්න යන්. ඉතින් තව චුට්ට දුරක් යන්න දෙනවා පාර පොඩ්ඩක් අවුල්. ඉතින් මම පෙන්නන්න යම් ප්ලේස් එකට. රයිට් අපි ඒරියා එකට ඇවිත් ඉන්නේ. මෙන්න පේනවා නේද කුඹුරු යාය. ඉතින් මේ පැත්තේ අලි ඉන්නවා. අර පැත්තෙන් දිගටම තියෙන එහා පැත්තේ පැල් ගහලා තියෙනවා. මේ මිනිස්සු මහර කට්ටක් කනවා මේ අවුවත් එක්ක. පුදුම රස්නියක් තියෙන මෙහෙ. හරිම අමාරුයි. ඒ අවුවත් එක්ක ඔට්ටු වෙලා මේ පොළවත් එක්ක ඔට්ටු වෙලා ආරම දෙයක් කරනවා මේ වගේ කුඹුරු යායක් හදන්න මේ මිනිස්සු. ඉතින් මම මේ මාකින් එකට යන ගමන් මේ තියෙන ඩ්‍රෝන් එක රිමෝට් එක. අපි බලමු මාක් කරලා කොච්චර ඒරියා එකක් තියෙනවද කියලා. එක එක්කෙනාගේ කුඹුරු තියෙන්නේ කෑලි. එතකොට පොඩි කොටස් තියෙයි මාක් කරන්න. සමහර තැන් එරෙනවා. මෙන්න ඒ දණ්ඩක් තියෙනවා. පණ්ඩිතයාට ඒ දණ්ඩ යන්නත් බෑ කියනනේ. ඒකින්ද මම නම් ගියා හැබැයි මම පණ්ඩිත නෑනේ. ඒකින්ද අවුලක් නෑ. අන්න අර පැත්තේ ජෙනරේටර් එක දාලා තියෙනවා. ඒකින්ද සද්ද ඇහෙන්නේ නැති වෙයි. අන්න කට්ටිය ඩ්‍රෝන් එක මං හිතන්නේ රෙඩි කරලා ඉවරයි. බලමු ඩ්‍රෝන් එක යවන්න තියෙනවා මීටර 300ක් විතර ඈතට. යවලා තාම මිෂන් එක දෙන්න ඕනේ. යවන්න බලන්න.
මැනුවල් ෆ්ලයි කරන්න වෙනවා. මොකද මේ මීටර් 200ක් විතර එහා තියෙන්නේ අපිට ඒ හරියට ළඟට යන්න බෑ. ඒක හින්දා අපි මැනුවල් ෆ්ලයි කරලා එතෙන්ට ගිහිල්ලා මෙයාට මිෂන් එක ස්ටාර්ට් කරන්න දෙමු. යන ගමන් මේ තියෙන්නේ අන්න රයිට් අපි මිෂන් එක ළඟ ඉන්නේ. එහෙම මිෂන් එක මොන්න බලන්න රයිට් ස්ටාර්ට් ටාස්ක්. මම ටාස්ක් එක ස්ටාර්ට් කරන්න යන්නේ. මීටර 2.5කට අඩු වුණා. මීටර 300 ගාණක් එහා තියෙන. ඒකයි මැනුවලි ෆ්ලයි කරන්න උනේ. යා ඔබ්ස්ටකල් වැඩි කුඹුරක් ඒක. ඔව්. මොන කට්ටියට තේ හදාගෙන යනවා ඈත ඉන්න අයට. මේ ඒරියාවේ ගහන අන්තිම කුඹුර ඔය තියන්නේ දැන් තමයි යවුවේ. මීටර 700ක් විතර ඈත තියන්නේ කුඹුර. බලන්න ඔය යන්නේ. ඉන්න බලමු අපි කැමරාව දාලා ඔන්න. එනේ එහෙම තමයි රිව් එක තියන්නේ. රයිට් මේ තියන්නේ. උඩින් පේන්නේ ටැංක් එකේ තෙල් අඩු වෙගෙන යනවා 13.6යි 13.5යි බැටරි එක තියෙනවා ඩ්‍රෝන් එකේ බැටරි එක 9යි මේ පැත්තෙන් GPS තියෙනවා රිමෝට් එකත් එක්ක තියෙන කනෙක්ෂන් එක තියෙනවා කොච්චරද කියලා මේ පැත්තේ කොනේ පහ පාටින් දැන් පෙන්වන්නේ රිමෝට් එකේ බැටරි එක ඒ යටින් රේඩාර එකට පෙන්නනවා කොච්චර දුරකින්ද ඔබ්ජෙක්ට් තියෙන්නේ කියලා අනිත් ටික කියන්න ඕනේ නැහැ දැක්කහම තේරෙනවා රයිට් ඔන්න ඔහොම තමයි මේ ඒරියාවේ අන්තිම කුඹුර. තව අක්කර 12ක විතර එකක් යනට අවරියක් ඈත අපි ගිහින් බලමු මේක. කොහොමද? ජෙනරේටරේ සද්දෙත් එක්ක ඇහෙනවද දන්නේ නැහැ. මෙන්න මෙහෙම අපි දැන් අතත් පහුවෙලා අපි තාම වැඩ. එයා බැටරි charge කරනවා, remote charge කරනවා ඔය විදිහට තමයි යන්නේ ඉතින් ගමන. Aircraft preparing to take off. Stand back at a safe distance. Aircraft on ground. දැන් වෙලාව රෑ 8යි. අද දවසේ ඉවර වෙන්නේ අක්කර 46කුත් එක්ක. දැන් තමයි අපි පුතුකුඩි රිප් වලින් යන්නේ. ඉතින් ආය වැඩ තියෙන දවසක අපි බලමු ඒරියා එක යන ගම පොඩ්ඩක් කතා කර කර යන්න ඕනේ ඒරියා එක කියලා. පාර්තිපන් අයත් එක්ක අපි ආය හම්බෙමු වැඩ තියෙන දවස්. එහෙනම් අද දවසට අපි ගිහින් එන්න.